මම කැම්පස් එකේ දී කවුන්ටිං උගන්නනවා කියලා හිතාගෙන තමයි කවුන්ටිං ඩිපාර්ට්මන්ට් එකට ගියේ. ඇයි ඒ මොකද්ද කවුන්ටිං වල තියෙන විශේෂත්වය? අකුරු ලියන්න බැරි හින්දා. ඒකත් එකක්. ඔව් අකුරු සිංගල වගේ කරලා කරන්න බෑ. නෑ නෑ ඔව්. ඒක අනිත් එක තමයි මම දැන් අපි කලවානේනේ. කලවානේ A level වලට පන්තියාව රත්නපුරි. රත්නපුරේ පන්තියාවට පස්සේ මාත් එක්කම හිටපු යාළුවෝ සෙට් එකට accounting වැඩි සෙට් උන්නේ. අනිත් අයට සෙට් උනා. මේ ලොකු පන්තියක් තියෙනවා. ඒ අනිත් ඔක්කොම සෙට් අපි සමනේ 6 දෙනෙකුට සෙට් නෑ. ඔව්. සෙට් නෑ. මොකද අපිට ඒ ඒ සමහරලාවට අපිට අර නිකන් අර නිකන් මෙහෙට දාන්න මෙහෙට දාන්න මේකේ තියෙන හරබැර කේස් එකක් තියෙනවා. මේක මේ අර අර කරනවා බැර කරනවා වගේ එකක් තියෙන සරලව. ඉතින් ඒ කේස් එක හේතු නැතුව වගේ අපිට වැඩි සෙට් උන්නේ. අපි පස් දෙනා 6 දෙනෙක් හිටියා. 6 දෙනාගේ පස් දින කැම්පස් ගියා කියලා මට අර පස් දෙනා මත අපි සෙට් එක කරපු වැඩි රත්නපුරේ නම් කියන්නේ කැමති නම් කියන්නේ යාළුවෝගේ නම් කියන්න මම කියන කතාව කියලා. ඊට පස්සේ අපි පස් දිනා කරපු වැඩි අපි 6 දිනා කරපු වැඩි සකට්ටියත් එක්කම ආව නුගේ කොට ක්ලාස් accounting වල විතර මේ රත්නපුරේ ඉඳන් රත්නපුරේ ඉඳන් පැය කීයක් එන්න ඕනද? පැය 2:45ක් විතර එන්න ඕනේ. පැය 2:45ක් දැන් නුගේ කොට එනවා මන්ද? නුගේ කොට එනවා. ඊට පස්සේ කැමතිනම් ගුරුතුමෝගේ නම් කියන්න පුළුවන්. ඒක තමයි. ඇවිල්ලා කියන්න අනිවාර්යෙන්ම. එල ජගත් විජේනායක සර්ගේ පන්තියට ගියා. ජගත් විජේනායක. ඔව් හිටපු කතිකාචාර්යවරේ. අන්න සම්ජිත් එක මොනවත් නැහැ. හේතුත් එක්ක ලස්සන්ට ඔයාටත් බොරුවට සර්ටිෆිකට් කෝස් කර කර වෙලාවයි සල්ලි නාස්ති කර කර ඉන්නේ නැතුව ප්‍රැක්ටිකල් පොරක් වෙන්න ඕනිද? අලුත් දේවල් තනියම ඉගෙන ගන්න ආසද? එහෙනම් දැම්ම යන්න e-learning.lk එකට. ඒකේ තියෙනවා සෑම වයස් මට්ටමකම විවිධාකාර කෝසස් බර ගාණක්. ගිහිල්ලා ඔයාට පුළුවන් කැමති කෝස් එකක් තෝරන් අදම පටන් ගන්න. ඔයාට අවශ්‍ය නම් ගුරුවරයෙක් විදිහට වැඩ කරන්නත් පුළුවන්. කරන දේට වටිනාකමක් දීලා ප්‍රායෝගිකව තනියම ඉගෙන ගන්න දැම්ම e-learning.lk එකට යන්න. මං කාටවත් අනිත් අය නරකයි කියන කෙනෙක් මං කියන්නේ මෙයා මෙන්නේ වෙනම ලෙවල් එක. හරිද? ගෙදර ගිහිල්ලා කරන්න දෙයක්වත් නැහැ අත්තම කතා. ඔක්කොම ටික එතනින් කරයි. ඔක්කොම ටික මෙතන හේතුවත් එක්ක උගන්වනවා. මට එතනද ඉතන මටත් මෙහෙම උගන්වන්න පුළුවන්. මොකද මම ඒතකොට අපේ ළමයි යන පන්ති කියන්නේ යන ළමයි යන වෙන පන්තිත් එක්ක බැලුවා මට මෙහෙම උගන්වන්න පුළුවන් නම් කියලා. ඇත්තට මෙයා ඇවිල්ලා ප්‍රාමාණික දැනුමක් තියෙන ජයත් විජනායක කියන්නේ ලෙජන්ඩ් කෙනෙක්. ඇත්තම සබ්ජෙක්ට් එකේ සුපිරියටම මෙහෙම කරන කෙනෙක්. ඉතින් ඒ සර් උගන්වන විදිය දැක්කට පස්සේ මට ආසෙතුනේ ළමයින්ට මේ හේතුවත් එක්ක හෙන සරලව මහා ලොකු වැඩ කන්දරාවක් නැතුව මේක කරලා දෙන්න පුළුවන් කියලා හිතුණා. හරි නැත්නම් ඉක්ොන් තෝර ගන්නත් තිබුණා මං ඒ ලෙවල් නු ජගත් විජේනායක සර් ජර්සන් නැදන්න නැති වෙලා. ඔව් මේ කොවිඩ් කාලේ නැති වුණා සර්. මං සර් බලන්නත් ගිහිල්ලා තියෙනවා. ඒ අතරතුර මට ඇත්තට ගෞරවයක් තියෙනවා. සාමාන්‍ය අපි ඒ ලෙවල් ගුරුවරයා ආයි ආයි බලන්න යන්නේ අඩුවෙන්නේ. නමුත් මම ගියා. ඉතින් සර් නිසාම තමයි තියෙන්නේ. ඒකේ සම්පූර්ණ මම මේක මගේ මම පන්තියේ කියන්නේ මගේ පන්තියේ ළමයි රිසල්ට් එකක් ගන්නවා නම් මට චූටි ගෞරවයක් එන්න එපා. චූටි එකක් එනවනේ ඉතින් ළමයි දෙනවා. ඒ ගෞරවය මම කෙලින්ම විතන් කරන්න කාටද? ජගත් සර් තමයි. ඒක ඒ සබ්ජෙක්ට් එක දෙන විදිය ගැන මහා දෙයක්. ඒක වෙන ලෙවල් එකක්. එයා දැන් මම උදාහරණයක් කිව්වොත් මොකක් හරි හර කරා කියනකොට සටහන් එකිනෙක එකට හේතු. මෙන්න මේ නිසා තමයි මේක හර නිකන් මේ හර කරා නෙවෙයි. මේ මොකක් හරි සූත්‍රයක් කියන්නේ. මේ සූත්‍රය හැදිලා තියෙන්නේ මෙන්න මේ නිසා. මෙන්න මෙයා තමයි මේක හොයාගත්තේ. මෙයා තමයි මේක ඩිවෙලොප් කරේ. ඒ සූත්‍රය පස්සේ වෙනස් වුණා. කියලා අන්නේම කියනවා. ඒ මට සහ ඒකේ සම්පූර්ණ තර්කය උගන්වනවා මොකද්ද මේක වෙන්නේ කරන්න දෙන්නේ. නෑ ඉතින් අපි තර්කය ඉගෙන ගත්තම පාඩම් කරන්න තියෙන ප්‍රමාණය අඩු වෙනවා. දෙයක් නෑ. ඔව් බ්‍රේන් කැපැසිටි එක හිනා අඩුයි. අපිට ඕන එකක් වෙනස් ගානක් ආවත් හදන්න පුළුවන්. පුළුවන්. ඒක නිසාම තමයි කවුන්ටින් තෝරගත්තේ.